delete P2P ගත්ත අපි delete. හරි. ඉතින් හොඳයි. ඉතින් මේ යන්නේ දෙවෙනි වීඩියෝ එක cryptocurrency මුලින් ඉඳන් යන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ Binance කියන්නේ මොකක්ද, ඒක කරන්නේ කොහොමද කියන එක සහ Binance වල තියෙන ෆවුන්ඩේෂන් එක තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් Binance කරන හැටි ඒක වීඩියෝෙන් කියලා දෙන්න බෑ. ඉතින් අනිවාර්යයෙන්ම ඒ නිසා Binance වල ෆවුන්ඩේෂන් එක මම මේ ෆවුන්ඩේෂන් එක කියන වීඩියෝ එක දාන්න හේතුව තමයි දැන් ෆවුන්ඩේෂන් මම ඉස්සර වීඩියෝ කරද්දි මම වීඩියෝ කරද්දි මේ ඉස්සර Binance ඉගෙන ගන්න හදද්දි මට Binance මම YouTube එකෙන් සර්ච් කරලා පස්සේ මට Binance වල ෆවුන්ඩේෂන් එක ඔලුවට කියන. ඒ කියන්නේ අපි හිතමු Binance කියන්නේ මොකක්ද කියලා අපිට දැනගන්න වීඩියෝ එකක් නෑ. අතන Binance කරන්නේ මෙහෙම කියලා වීඩියෝ ගොඩාක් තිබ්බට Binance කියන්නේ මොකක්ද කියලා ෆවුන්ඩේෂන් එක ඇඩ්වාන්ස් එක යන්න කලින් ෆවුන්ඩේෂන් එක සංකල්පය අන්න ඒක අපිට අඳුරගන්න වීඩියෝ එකක් ඇත්තටම YouTube එකේ වර්තමාන වෙද්දිත් සාර්ථක වීඩියෝ එකක් ඇත්තටම නැහැ. ඒක නිසා තමයි මම තීරණය කරේ Binance සමරි එකක්. ඒ කියන්නේ Binance වල වෙන්නේ මොකක්ද කියන එක කතා කරන්න. ඉතින් අපි කතා කරගන්න ඕනි ප්‍රධාන වශයෙන් මෙන්න මේ කොටස් තුන තමයි Binance වල වෙන්නේ. මුලින්ම P2P ගැන කතා කරනවා. ඉතින් මේ P2P කියන Binance වල use කරන දෙයක්. ඒ වගේම spot trading සහ ෆියුචර් ට්‍රේඩින් අපි යූස් කරනවා මේ වීඩියෝ එක ගැන කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ තුන මේ කොටස් තුනම අපි සමරයක් විදියට තමයි අරන් එන්නේ. මේක ඇඩ්වාන්ස් මෙතඩ් එකක් නෙමෙයි, සමරි මෙතඩ් එකක් විදියට තමයි අරන් එන්නේ. ඉතින් හොඳයි. ඔන්න දැන් අපි මෙන්න මේ වීඩියෝ සීරීස් එකේ අපි මුලින්ම කතා කරනවා P2P කියන එක ගැන. ඉතින් මුලින්ම අපි කතා කරනවා P2P කියන එක ගැන. ඉතින් මොකද P2P ගැන කතා කරන්න හේතුව තමයි P2P කියන්නේ අපි ගොඩාක් අය යූස් කරන එකක්. සහ මෙතන මේ P2P වෙන විශේෂම කතා කරොත් එහෙනම් P2P වල Binance P2P තමයි ලංකාවේ ගොඩක් අය යූස් කරන්නේ. මොකද P2P කියන එක KuCoin exchange වල හැම එකකම exchange වල හැම එකකම නැහැ. ගොඩක් exchange වල තියෙනවා. ඉතින් මේ P2P ගැන කතා කරොත් එහෙනම් සරලවම ඔයා ගාව තියෙන ලංකාවේ රුපියල් වලින් ඔයාට ඩොලර්ස් මිලදී ගන්න පුළුවන්. සහ ඔයා ගාව තියෙන ඩොලර්ස් ටික ඕනි වෙලාවක විකුණලා ඔයාට රුපියල් කරගැනීමේ හැකියාව මේ P2P එකේ තියෙනවා. ඉතින් සරලවම කිව්වොත් ඕක තමයි. ඉතින් උදාහරණයක් අරන් කියලා දුන්නොත් එහෙම මෙතන ඉන්නවා කමල්, ඒ වගේම මෙතන ඉන්නවා අමල්, මෙතන ඉන්නවා කමල් සහ අමල්. ඉතින් කමල්ට ඕනේ දැන් කමල් ගාව රුපියල් 5000ක් තියෙනවා. කමල්ට ඕනේ මේ 5000න් ඩොලර්ස් මිලදී ගන්න. ඉතින් කමල් කරන්නේ Binance එකට ගිහිල්ලා වන P2P එකට ගිහිල්ලා P2P එකේ ඉන්නව සෙලර් කෙනෙක් මෙයා විකුණනවා ඩොලර්ස්. ඒකින්ද අපි මෙයාට රුපියල් 5000 බැංක් එකෙන් යවලා මෙයාගෙන් අපි ඩොලර්ස් ගන්නවා. ඉතින් ඕක තමයි සරලවම කිව්වොත් එහෙම වෙන්නේ. ඒ වගේම මේක අනිත් පැත්තත් කරගන්න පුළුවන්. දැන් අපි අමල් ගාව තියෙන ඩොලර්ස්, අමල්ට ඕනේ ඩොලර්ස් ටික විකුණලා රුපියල් කරගන්න. ඉතින් අමල් ගාව ඩොලර්ස් 10ක් තියෙනවා කියලා. ඔන්න 10ක් තියෙනවා. 100ක් තියෙනවා කියමු. 100ක් තියෙනවා. මේ 100 අපි කමල්ට යවනවා. මේ 100 ඩොලර් 100 කමල්ට යවුවහම කමල්ට ඕනි නිසා කමල් මේක ගන්නවා සල්ලි දීලා. එතකොට කමල් මෙයාගේ බැංක් account එකට මේ සල්ලි යවනවා. එතකොට අමල්ට මෙතන අමල් කරගෙන තියෙන්නේ මේ දෙන මාරු කරගෙන තියෙන්නේ. මෙයා ඩොලර්ස් ටික රුපියල් කරගෙන සහ රුපියල් ටික ඩොලර්ස් කරගෙන. ඕක තමයි ඉතින් P2P එක කියන්නේ. අපි යන් ඊට පස්සේ ස්පොට් ට්‍රේඩින් වලට. ස්පොට් ට්‍රේඩින් කියන්නේ ඉතින් තාම සරල දෙයක්. ස්පොට් ට්‍රේඩින් ගැනත් අපි කතා කරමු. හොඳයි. ඉතින් අපි කතා කරන්න යන්නේ දෙවෙනි එක අපේ ස්පොට් ට්‍රේඩින් ගැන. ඉතින් ස්පොට් ට්‍රේඩින් ගැන තමයි දෙවෙනි වීඩියෝ කතා කරන්න යන්නේ. ස්පොට් ට්‍රේඩින් ගැන. ඉතින් හොඳයි. ඉතින් ස්පොට් ට්‍රේඩින් කියන්නේ මේ Binance එක ගත්තට පස්සේ Binance වල තියෙන සමරි එකේ මම කතා කරා P2P එක ගැන ගන්න මාරු කරගන්න පුළුවන් තැන. මේ ස්පොට් ට්‍රේඩින් කියන්නේ ඔයාලට ආයෝජනය කළා සල්ලි හොයන්න පුළුවන් තැන. ඉතින් P2P එකෙන් ඔයාලට සල්ලි හොයන්න බෑ. P2P එකෙන් හොයන්න පුළුවන් විදිහක් තියෙනවා. සයිඩ් බිස්නස් එකක් විදිහට හොයන්න පුළුවන් විදි තියෙනවා. ඒ වගේම ස්පොට් ට්‍රේඩින් වල ගත්තොත් එහෙම ස්පොට් ට්‍රේඩින් වල වෙන්නේ අපි හිතමු මෙන්න මෙහෙම මාකට් ඔයා දැකලා ඇති මෙන්න මෙහෙම chart තියෙනවා. ප්‍රස්ථාරයක් තියෙනවා. ඔන්න ඔය විදිහට එක විදිහට යන ප්‍රස්ථාරයක් තියෙනවා. දකින්න ඇති. හොඳයි. ඉතින් ඉස්සෙල්ලාම ගත්තොත් එහෙම අපි හිතමු මෙන්න මෙතනින් ප්‍රස්ථාරය යනවා. ඔන්න ඩවුන් වෙනවා, ඔන්න අප් වෙනවා, අප් ඩවුන්ලා ඩවුන් වෙනවා, කොහොමද තියෙනවා. හරි? අපි හිතමු අප්‍රේල් මාසේ 10 ඔයා මෙන්න මෙතනදී මේ කියන අපි හිතමු මේක බිට්කොයින් එක කියලා. මෙන්න වගේ මේකේ කොයින් ගොඩාක් තියෙනවා. ඉතින් අපි මේක සරලව කියමු. අපි හිතමු මේ රත්තරන් කියලා. අර බිට්කොයින් කොයින් වලට තාම ආවේ නැහැ කියලා හිතමු. ඔන්න රත්තරන් තියෙනවා. ගෝල්ඩ් හොඳේ. ගෝල්ඩ් තියෙනවා. ඉතින් මේ ගෝල්ඩ් වල අප්‍රේල් 10 වෙනිදා අපි හිතමු ගන්නවා
රුපියල් ලක්ෂයක් දීලා අපි හිතමු රත්තරන් ගන්නවා පවුමක්. මේ ගන්න අප්‍රේල් 10 2022 අප්‍රේල් 10 රුපියල් ලක්ෂයක් දීලා ඔයා ගන්න රත්තරන් පවුමක්. ඔන්න මේ තියෙන දැන් ඔය රත්තරන් වල මිල මේ තියෙන රත්තරන් වල මිල ඉහළ යනවා, රත්තරන් වල මිල පහළ යනවා, ඉහළ යනවා, පහළ යනවා, ඉහළ යනවා. ගොඩාක් පහළට එළ මේ සාමාන්‍ය තත්ත්වයට එනවා. මේ සාමාන්‍ය තත්ත්වයට එනවා. එතකොට ආයි අප් වෙනවා, ඩවුන් වෙනවා, අප් වෙනවා, ඩවුන් වෙනවා. ඔන්න මේ තියෙනවා 2023 අප්‍රේල් 10. දැන් ඔයා මේ රත්තරන් පවුම ගන්නේ රුපියල් ලක්ෂයට. දැන් රත්තරන් වල දැන් මිහිල ඉහළ ගිහිල්ලා උද්දමන එක ප්‍රශ්න වෙලා ඔන්න දැන් රත්තරන් වල මිල කීය කියලා හිතන්නේ. අපි හිතමු ලක්ෂ 3යි. ලක්ෂ 3යි. දැන් ඔයාට මේක හෙන ලාභයිනේ. රුපියල් ලක්ෂයට දැන් ඔයා හිතනවා දැන් අපරාධේ මම 2022 අප්‍රේල් මාසේ රත්තරන් පවුම් 10ක් විතර දාගත්තා නම් ලක්ෂ ගාණක් දැන් මට විකුණන ලක්ෂ ගාණක් අතේනේ. ඉතින් ඔන්න ඔය වගේ මෙතඩ් එකක් තමයි ස්පොට් ට්‍රේඩින් වල යන්නේ. මේක මාකට් එකේ වැලියු එක අඩු වෙද්දී, ඒ කියන්නේ අපි හිතමු රත්තරන් වල ගාණ අඩු වෙද්දී අපි ගන්නවා සල්ලි දීලා රත්තරන්. අරගෙන ඉවරලා රත්තරන් වල ගාණ වැඩි වෙද්දී අපි මෙන්න මෙතනදී විකුණනවා. මාකට් එකේ ගාණ අඩු වෙද්දී ඔයා මිලදී ගන්නවා සහ මාකට් එකේ ගාණ වැඩි වෙද්දී ඔයා විකුණනවා. ඉතින් මෙන්න මේ මෙතඩ් එක තමයි ස්පොට් ට්‍රේඩින් වල වෙන්නේ. ඉතින් සරලවම කතා කරොත් එහෙම මේ ට්‍රේඩින් වල තියෙන එක කොටසක් තමයි මේක. තුන්වෙනි කෑල්ලට ෆියුචර් ට්‍රේඩින්. ෆියුචර් ට්‍රේඩින් කියන්නේ ගොඩාක් රිස්ක් එක වැඩි තැනක්. ඒක මම ඔයාලට පස්සේ කියලා දෙන්නම්. ඉතින් මොකද රිස්ක් එක මොකක්ද හේතුව ඒවා කියලා දෙන්නම්. දැනට ඔයාලට මතක හිටින්න ඕන නිසා මම කියලා දෙන්නම්. ඔන්න දැන් අපි යනවා ෆියුචර් ට්‍රේඩින් වලට. ෆියුචර් ට්‍රේඩින්. හොඳේ ෆියුචර් ට්‍රේඩින් වලට යනවා. ඔන්න ෆියුචර් ට්‍රේඩින් වල වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. ඔයා ගාව තියෙනවා රුපියල් 100ක්. ඔයා දැන් කරන්නේ ස්පොට් ට්‍රේඩින් කරනවා. ඔයාගෙන මේ රුපියල් 100 රත්තරන් ගන්න සීන් එක. රුපියල් 100ක මොන හරි ගන්නවා. ඒක ගාණ වැඩි වුණාන් පස්සේ විකුණනවා. මේක වෙන්නේ මේක ෂෝට් ටර්ම් කරන දෙයක්. ඒ කියන්නේ ගොඩාක් වෙලා යන ඒවත් තියෙනව නැත්තේ නෑ. ගොඩාක් වෙලා ටාගට් කරන දෙයක් නෙමෙයි මේ ෆියුචර් ට්‍රේඩින් කියන්නේ. හොඳයි. ඉතින් මෙන්න මෙහෙම දැන් මාකට් එක තියෙනවා. මම ඔයාලට කිව්ව විදිහට මෙන්න උස් පාත් වෙලා තියෙනවා. දැන් අපි මෙන්න මෙතනින් මාකට් එකට මම කිව්වට මිලදී ගන්න කියලා. ඔන්න මෙතන මිලදී ගන්නවා. ඔයා ගාව තියෙන ඩොලර් 100යි. ඔයා මේ ඩොලර් 100 මිලදී ගන්නවා. හොඳේ? ඩොලර් 100 මිලදී ගන්නවා. ඔයා ඒක ටාගට් කරලා මෙන්න මෙතනදී විකුණන්න. හොඳේ? ඔන්න ඕකනේ ස්පොට් වලදී වෙන්නේ. මෙතනදී සෙල් කරන්න තමයි මෙතනදී බයි කරන්නේ. මිලදී ගන්න අතරදී විකුණන්න. හොඳයි. ඊට පස්සේ දැන් මේකේ වෙන්නේ ඔයාට මේකේ පුළුවන් ඔයාට මුදල් හම්බෙන්න පුළුවන් වේගය අඩු වැඩි කරගන්න. මේක ඔයාගේ එක්ස්පීරියන්ස් එක මත වෙනස් වෙන්න පුළුවන්. සහ ගොඩක් අය කිලෝ ගන්න දේත් මේක වෙන්නත් පුළුවන්. වෙන්න පුළුවන් නෙමෙයි ගොඩක් අය කිලෝ ගන්න දේත් මේක තමයි. ඇත්තටම කිව්වොත් එහෙම. මේකේ වෙන්නේ ඔයා ගාව තියෙන ඩොලර් 100 ඔයාට වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට පුළුවන් මේකෙන් ඔයාට මුදල් හම්බෙන වේගය වැඩි කරගන්න. දැන් ඔයාට පුළුවන් දැන් ඔයාලා මෙතන යන දවස් 5ක් යනවා කියන්නකෝ. මේ දවස් 5 එක දවසක් කරගන්න පුළුවන්. ඒ කරගන්න මෙහෙමයි. ඔයා හිතන්න ඔයා ගාව දැන් ඩොලර් 100ක් තියෙනවා. මේ ඩොලර් 100 අපි 10න් වැඩි කරලා දානවා ට්‍රේඩ් එක. එතකොට ඩොලර්ස් 1000යි. දැන් මේ ට්‍රේඩ් එක යන්නේ 1000ක් විදිහට. ඔන්න දැන් ඩොලර් 100ක් තියෙනවා. ඔන්න දැන් ඩොලර් 100ක් තියෙනවා. මේ 100 දැන් යන්නේ ඩොලර්ස් 1000ක් විදිහට. එතකොට ඔයාට මේක හම්බෙන වේගය වැඩි. ඒ කියන්නේ ඔයාට මේක නිකන් ණයක් වගේ දෙනවා. දැන් ඩොලර් 100ක් දෙනවා මේක. ඔයාලට 10න් ගුණ කරන්න පුළුවන්, 20න් ගුණ කරන්න පුළුවන්, 30න් ගුණ කරන්න පුළුවන් විදිහට 125 දක්වා ගුණ කරන්න පුළුවන්. අතම ඔයා ඩොලර් 100යි කියලා. ඔය ඩොලර් 100 125න් ගුණ කරාට පස්සේ කීයද? මේක බින්දු 2 දාන්න තියෙන්නේ. 12500. ඔන්න දැන් 12000 ඔයා ගාව ඩොලර් 12500ක් තියෙන වගේ තමයි ට්‍රේඩ් වෙන්නේ. එතකොට ඔයාට දැන් මෙතනින් දානවා කියන ට්‍රේඩ් එක. දැන් මෙතනින් මෙතෙන්ට යද්දී ඔයා හිත මෙතන 10ක් වාට ලාභ වෙලා කියලා. ඔයා මෙතන ඩොලර් 100 ඔයා හිතමු මෙතන දැන් ඔයා ඩොලර් 100ක් නේ දානවා කිව්වේ.
දැන් ඩොලර් 100ක් දානවා කියලා. ඔයා හිතමු මෙතන දැන් මෙන්න මෙතෙන්ට යද්දී 10%ක් ලාභ වෙලා කියලා. රත්තරන් රුපියල් 100කට ගත්තොත් රත්තරන් රුපියල් ලක්ෂයකට ගත්තොත් ඔන්න ඔයාලට 10%ක් එකකින් ලාභ වෙලා කියලා. හිතමු මේ වෙද්දි මේ කාලේ වෙද්දි ඔන්න දැන් 10ක් ලාභ වෙලා. එතකොට දැන් ඔයාගේ රත්තරන් ගොඩාක් තියෙනවා කියලා හිතුවොත් එහෙම ඔයා පෙන්නනවා දැන් මං ගාව රත්තරන් තියෙනවා රුපියල් 1000ක කියලා. රුපියල් 1000ක රත්තරන් තියෙනකොට ඔයා මේ 10% ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ ඔයාට මේ ඔයා ගාව තියෙන රත්තරන් ප්‍රමාණය වැඩි වෙන්න ඔයාට හම්බෙන මුදල් ප්‍රමාණය වැඩි. දැන් මේ 10%ක් යද්දි ඔයාට අර 100ට මේ 100 තියනවා වගේ නෙමෙයි ප්‍රොෆිට් එක ඊට වඩා ගොඩාක් ප්‍රොෆිට් එක එනවා. ඔයාලට ප්‍රොෆිට් එක හම්බෙන වේගය වැඩි කළා. මේ ලෙවරේජ් එක මෙන්න මෙතන ලෙවරේජ් කියන වචනේ අපි ගන්නවා. මේ ලෙවරේජ් කියන වචනේ අපිට මෙතනදී හම්බෙනවා. මේ ලෙවරේජ් යූස් කරලා පුළුවන් ඔයාට මුදල් හම්බෙන වේගය අඩු වැඩි කරගන්න. ඔයා ලෙවරේජ් අඩු කරොත් අපි තුමු ලෙවරේජ් 1 2 3 කියන්නේ දෙගුණෙන් තුන් ගුණෙන් වගේ වැඩි වෙනවා කියලා. අන්න ඒතර දෙගුණෙන් තුන් ගුණෙන් වගේ වැඩි වෙද්දී ඔයාට පුළුවන් දෙගුණෙන් තුන් ගුණෙන් වගේ වැඩි වෙද්දී ඔයාට පුළුවන් එතකොට ගොඩාක් වෙලා යන ට්‍රේඩ් එකේ අපිට සල්ලි හම්බෙන්න. ඒත් අපිට ඒක රිස්ක් එක අඩුයි. හොඳයි. ඔයා මේක වැඩි කරනවා මේ ලෙවරේජ් එක 125ක් තියෙනවා අපිට බයිනන්ස් වල වෙන එක්ස්චේන්ජ් වල හිට වඩා තියෙනවා. දැන් මේ 125ම යූස් කරන්න පුළුවන්. මේ 125 යූස් කරොත් එහෙම ඔයාලට මේක ටක් ගාලා හම්බෙනවා. ඔයාලට මේක ඔයාලට ලාභයක් නම් ඒ ලාභේ ටක් ගාලා හම්බෙනවා. ඒත් ඔයාලට මේක පාඩුවක් නම් ඒ ලාභ පාඩුවත් ටක් ගාලා හම්බෙනවා. ඒකින්ද මේක රිස්ක් වැඩි සහ ගොඩාක් සල්ලි හම්බ කරන්න පුළුවන් මෙතඩ් එකක් කියලා කියන්න පුළුවන්. හොඳයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩින් වල තියෙන දේ තමයි මෙන්න මේක. ඉතින් මේ ෆියුචර් ට්‍රේඩින් කියන්නේ ගොඩාක් රිස්කි දෙයක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්න ඇති කියලා. දැන් බයිනන්ස් වල මෙතඩ් එක තමයි කියලා දෙනවා. P2P කියන එකක් තියෙන කොටසක්. P2P කියන කොටස තියෙනවා. ඊට පස්සේ තියෙනවා ස්පොට් කියන කොටස. ඒ කොටස් දෙක සමරි දෙක ඉවරයි. So ෆියුචර් කියන එකත් සමරි ඉවරයි. ෆියුචර් වල තියෙනවා ලෙවරේජ් කියලා කොටසක්. අරකම තමයි ස්පොට්ම තමයි. ලෙවරේජ් කියන කොටසෙන් පුළුවන් ඔයාලට මුදල් හම්බෙන වේගය අඩු වැඩි කරගන්න ඔයාගේ එක්ස්පීරියන්ස් එක මත. එහෙම නැතුව එක්ස්පීරියන්ස් එක නැතුව ඔයා ඉක්මනට ආපු මුල කාලෙදිම ට්‍රේඩ් කරන්න කියලා මේ ලොකු ලෙවරේජ් යූස් කරලා ට්‍රේඩ් කරොත් එහෙම ඔයාට කෙලම වෙනවා. ඉතින් 95%ක්ම මං කියවනේ කෙල වෙනවා කියලා. ඔන්නේ 95ම 90%ක්ම ඔයා ඉතුරු 5%න් 90%ම කරන්නේ ඔන්න ඔය වැඩේ. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේක අනිවාර්යයෙන්ම කරන්න එපා මේ දේ. හයි ලෙවරේජ් යූස් කරන්න එපා මුලදී. හයි ලෙවරේජ් යූස් කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. නැත්තේ නෑ. මාකට් එකේ ෂුවර්ම අවස්ථා අපිට හම්බෙනවා. ඉතලා කලාතුරකින් හම්බෙනවා. ඒ වෙලාවට ලෙවරේජ් එක සාමාන්‍යයෙන් ටිකක් වැඩි කරලා දැම්මට ප්‍රශ්නයක් නැහැ. හොඳයි. ඉතින් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මේ වීඩියෝ කියලා දුන්නේ බයිනන්ස් කියන මොකක්ද කියලා සමර එකක්. දැන් මම හිතනවා ඔයගොල්ලෝ ඔළුවේ ඇති කියලා. බයිනන්ස් කියන මොකක්ද? බයිනන්ස් වලින් වයිඩන්ස් වලින් මෙහෙම දෙයක් තමයි නේද කියන එක ඔයගොල්ලෝ ඇති කියලා මම හිතනවා. හරි ඉතින් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් යාළුවෝ අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න bell icon එක click කරන්න. අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න. වීඩියෝ එක හොඳයිද නරකයිද තව improve වෙන්න ඕනේ මොනවාද අපි වීඩියෝස් වල ස්පීඩ් වැඩිද බේසික් වැඩිද ඕනි දෙයක් වලට දාන්න පුළුවන්. හොඳ නරක ඕනි දෙයක්. ඉතින් මතක ඇතුව channel එක subscribe කරලා bell icon එක click කරලා bell icon එක all කරන්න. එතකොට තමයි notification එකක් විදිහට ඔයාගේ phone එකට ඔගේ ඕඩින් යන්නේ. ඉතින් අපේ වීඩියෝ සීරීස් එක playlist එකක් විදිහට තියෙනවා. එතකොට අනිවාර්යයෙන්ම ඔයා කරන්න ඕනේ වීඩියෝ එකේ playlist එකේ බැලලා වීඩියෝ එක මග හැරුණොත් එහෙම මොකක් කර වැඩක් නිසා අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එක කලින් වීඩියෝ එක බලන්න. එතකොට තමයි ඔයාලට මේක තේරෙන්නේ. මොකද අපි වීඩියෝ සීරීස් එකක් විදිහට යන නිසා මොකද මම මේක එක දිගට කියලා දෙන්න පුළුවන් පැය දෙක තුනක් ලයිව් එකක් වගේ දාලා එහෙම කියලා දෙන එක තේරුමක් නැහැ. මොකද මගේ එතකොට ඔයා අලුත් කෙනෙක් වුණාට පස්සේ ඔයාට දැන් අමතක වෙච්ච කැලලක් එහෙම බලන්න ඕනොත් එහෙම ඔයාට ඒකම ස්කිප් කර ගොඩාක් වෙලා නාස්ති කරන්න වෙනවා. ඒක බලන්න. ඒක නිසා මම වීඩියෝ කැලල දානවා. ඔයාට මොකක් කරා මග ඇරුණොත් එහෙම අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. කලින් වීඩියෝ එක බලන්න එක. හොඳයි එහෙනම් ගිහලා යන්න. ඉතින් ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. මතකද channel එක subscribe කරලා bell icon එක click කරලා bell icon එක all කරලා තියාගන්න මෙන්න මේ විදිහට. එහෙනම් අපි ගිහින් එන්න කටියටම සුදාසක්. Thank you.